රටේ පවතින ගංවතුර තත්ත්වයත් එක්ක Facebook අඩවි ඔස්සේ බොහෝ දෙනෙක් තමන්ගේ ශෝකය පළ කරන්නට විවිධ අදහස් හුවමාරු කර ගන්නවා. ඒ අතරේ චාමර වීරසිංහගේ දකුණේ පින් ඇති පින්බිම කියන ගීතයේ පද පෙළක් ඉතාමත් ජනප්‍රිය වෙමින් හුවමාරු වෙමින් තිබෙනවා. කෙසේ වෙතත් මේ පද පෙළේ අරුත සහ එහි නිදාන කතාව චාමර වීරසිංහගේ සංගීත කණ්ඩායමේ මිතුරෙක් වන ඉඳුනිල් අන්ද්‍රමාන්න මෙසේ පැහැදිලි කර තිබුණා. කටුවන කියන්නේ මිද්දෙනිය වලස්මුල්ල කීරමවට පිහිටි සුන්දර ගම්මානයක්. 2003 දී සිදු වූ මෙවැනිම ඛේදවාචකයක් නිසා ළමා ටෙලි නාට්‍යයක හිටපු කටුවන ප්‍රදේශයේ පුංචි මල් කැකුලියක් ඇයගේ මවත් එක්ක මිය ගියා. ඒ සිදුවීමයි පූජ්‍ය කවි කීර්ති හිමියන් අතින් ලියවී චාමර වීරසිංහගේ හඬින් ගායනා වී ඇත්තේ. මියගිය ඇයගේ පියාගේ ජීවිතය එදා බේරුණු අතර ඒ පියාගේ වේදනාවයි මේ ගීතේ පුරාවට ලියවී ඇත්තේ. මෙවැනි වීඩියෝ දිනපතා නැරඹීම සඳහා පහත බටන් එක ක්ලික් කර අපව සබ්ස්ක්‍රයිබ් කරන්න.